ආයුබෝවන් ඇට් තේරවිලි 3000ට ඔබ ආදරයෙන් පිළිගන්නවා. අද 48 වැනි කොටස ප්‍රශ්න අංක 471. බල්ලන් සිප වැළඳ ගන්නා රට කුමක්ද? පිළිතුර බලුකිස්තානය. ප්‍රශ්න අංක 472. කාමභෝගී මිනිසුන් ජය ලබන රට කුමක්ද? පිළිතුර කාම්බෝජය. ප්‍රශ්න අංක 473. සර්පයන් නිතර මල පහ කරන රට කුමක්ද? පිළිතුර නයිජීරියාව. ප්‍රශ්න අංක 474. පිදුරු ගස් සෙවිලි කළ කාර් දක්නට තියෙන රට කුමක්ද? පිළිතුර මැඩගස්කාර්. ප්‍රශ්න අංක 475. හැම වැඩකදීම ලකුණු දාගන්න මිනිසුන් සිටින රට කුමක්ද? පිළිතුර ඩෙන්මාර්ක්. ප්‍රශ්න අංක 477. අනිත් රටවල් ඇමට පාවිච්චි කරන රට කුමක්ද? පිළිතුර ඇමරිකාව. ප්‍රශ්න අංක 478. දුරකථන සිම්පත් නිෂ්පාදනය කරන රට කුමක්ද? පිළිතුර සිම්බාබ්වේ. ප්‍රශ්න අංක 479. රට තුළට යාමට කිසිදු මාර්ගයක් නොමැති රට කුමක්ද? පිළිතුර නෝර්වේ. ප්‍රශ්න අංක 480. ණය සාගරයක කිමිදී සිටින රට කුමක්ද? පිළිතුර සීලෝන්. සිලෝන්. ඒ කියන්නේ අපේ රට. 48 වැනි කොටස අවසానයි. මා ජීවත් වෙද්දි මාව වල දානවා. මා මිය ගිය විට ඔබ මාව ගොඩ දානවා. මං කවුද? මේකට උත්තරය දන්නවා නම් ලයික් කරන්න, කොමන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ කොටසෙන් අපි හම්බ වෙමු. ඔබට සුබ දවසක්.